හොඳයි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවනේ ඔයාලා හැමෝටම. ඉතින් අද දවසේදී මම අරගෙන ඉවලා තියෙන්නේ අත්‍තරම ඕගොල්ලෝ තම්බැල් එකෙත් දකින්න ඇති මේ බයිනරි සිග්නල් අපේ ගෲප් එක සම්බන්ධව තමයි මම අද වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් මීට දින කිහිපයකට කලින් මම වීඩියෝ එකක් කළා මේ ලොස් වෙච්ච අයට එකතු වෙලා වැඩ කරන්න ෆ්‍රී සිග්නල් අපි දෙනවා කියලා ගෲප් එකක් මාර්ගයෙන් ටෙලිග්‍රෑම් ගෲප් එක මාර්ගයෙන් තමයි අපි දෙනවා කියලා කිව්වේ. ඉතින් ඒකට ගොඩක් අය ජොයින් වෙලා තිබ්බා. ඒ වගේම ඒකට ජොයින් වෙලා ඒගොල්ලෝ ඒ කියන්නේ ෆ්‍රී සිග්නල් යූස් කරලා බලලා ෆ්‍රී සිග්නල් හොඳයි කියලා හිතච්ච අය අපේ VIP ගෲප් එකටත් ජොයින් වුණා. ඉතින් අද මේ වීඩියෝ කරන්නෙත් ඔයගොල්ලන්ට ෆ්‍රී සිග්නල් අපි දෙන්න ටික යූස් කරලා බලලා කැමති නම් පුළුවන් ඔයගොල්ලන්ට VIP යූස් ඒ කියන්නේ VIP එකට ජොයින් වෙන්න. ඒක ඔයගොල්ලෝ කැමැත්ත කොහොම වුණත් ලොස් වෙන අයට පුළුවන් අපේ ෆ්‍රී සිග්නල් ගෲප් එකත් එක්ක එකතු වෙලා වැඩ කරලා නොමිලේ දෙන මේ සිග්නල් ටික යූස් කරලා ඔයගොල්ලන්ට මේ ලොස් එක කවර් කරගන්න. හරිද? ඉතින් බයිනරි ප්ලැට්ෆෝම් ඕනි එකට මේක කරන්න පුළුවන්. එක්ස්පර්ට් ඔප්ෂන් binary.com ඒ වගේම pocket option ඒ වගේම IQ option මේ ඕනි මේකට මේක අපේ සිග්නල් වැඩ කරනවා. හරිද? අද මම නැවතත් ඉතින් මේ වීඩියෝ අරගෙන ආවේ මේ සිග්නල් දීලත් සමහර කට්ටිය ලොස් වෙච්ච කට්ටිය ඉන්නවා, වින් කරන කට්ටියත් ඉන්නවා. අතට වින් කරන කට්ටිය නෙමෙයි ප්‍රශ්නේ, ලොස් වෙන කට්ටිය ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඒකට හේතුව තමයි මම ගිය සැරේ ගෙනාපු වීඩියෝ වලින් ඔයගලන්ට කියලා දුන්නා මේ සිග්නල් යූස් කරන්නේ කොහොමද, මේ මොකද්ද මේ මාටින්ගියල් සිස්ටම් කියන්නේ මොකද්ද, මේ හැමදේම කියලා දුන්නා. නමුත් සමහර කට්ටිය ඒක තාම තේරුම් ගන්න නැති පාට ඒකයි මම මේ වීඩියෝ නැවතත් අරගෙන ආවේ. අදත් මම ඔයගලන්ට ඒ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ නිසා. හොඳයි. ඒ වගේ මතක් කරනවා මගේ මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම් අපේ ෆ්‍රී සිග්නල් ගෲප් එකේ ටෙලිග්‍රෑම් ලින්ක් එක. ඉතින් ඔයගලන්ට පුළුවන් දැම්ම ජොයින් වෙන්න. ජොයින් වෙලා බලන්න ඒකේ ප්‍රූෆ් තියෙනවා. ඒ වගේම කට්ටියගේ අදහස් ඒ සියලුම දේවල් මම ෂෙයා කරලා තියෙනවා ඒ ගෲප් එකේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයගලන්ට දැන් මේ IQ option හරි ඊළඟට IQ option platform එක ඊළඟට දැන් මේක ට්‍රේඩ් කරන්න කියන binary option නැත්නම් expert option මේ මොකක් හරි account එකක්වත් තාම නැත්නම් ඔයගලන්ට. හරිද? ස්කිල් account එකක් නැත්නම් ස්කිල් account එකක් හදන හැටි මේ සියලුම දේවල් සම්බන්ධ වීඩියෝස් වලට අදාළ ලින්කුත් මම මේ description එකේ පහල දාන්නම්. ස්කිල් account එක හදන හැටි, binary account එකක් ඊළඟට expert option මේ සියලුම account හදන හැටි ඒ අදාළ වීඩියෝස් මම දානවා පහල description එකේ. එතකොට මේක අද මුලින්ම බලන කෙනෙක්ට ගැටලුවක් නැහැ. ඒව බලලා වැටි කරගන්න පුළුවන්. හරිද? කොහොම වුණත් ඔයාලා අනිවාර්යයෙන්ම group එකට join වෙන්න. පහල description එකේ link එකෙන් group එකට join වෙන්න. මම මේ account කිසිම දෙයක් නැති කෙනෙක්ටත් මේවා හදාගන්න විදිහේ ඒ අදාළ links ඔක්කොම පහල description එකේ දාලා තියන්න. හරිද? ගැටලුවක් කරගන්න එපා. ඒක නිසා සියලුම දේවල් මේ වීඩියෝ එකේ අන්තර්ගත කරලා තියෙන්නේ. මම පහල description එක අනිවාර්යෙන් බලන්න. මේ දේවල් වලින් ඔයගලන්ට හැමදේම බලා ගන්න, හැමදේම හදා ගන්න ඕන දේවල් හදා ගන්නත් පුළුවන් වෙයි. හරි? හරි. අපි අදත් කතා කරමු මේ group එකේ කොහොමද වැඩ කරන්නේ, කොහොමද මේ signal use කරන්නේ කියලා. හොඳයි. අපි යමු group එක පැත්තට. මේ තියෙන Telegram group එක අපේ. මේකට ගියාට පස්සේ ඔයගලන්ට පුළුවන් බලා ගන්න. දැන් මේකේ මම තියෙන proof එකම දාපුවා. මම පෙන්නන්නම් ඔයගලන්ට. මේ තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇති අන්තිම දවසේ මම සිකුරාදා දුන්නා. අද දිරිදානේ. ඉතින් සිකුරාදා දුන්න VIP signal signal group එකේ රිසල්ට් එක පේනවා. ඉතින් ඔයගලන්ට ඔක්කොම මේ වින් කරලා තියෙන රිසල්ට්ස්. ඒ වගේම free signal group එකේ දුන්න රිසල්ට්ස් තියෙනවා මෙතන. මේ තියෙන්නේ ඒවත් ඔක්කොම වින් කරලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් හොඳ රිසල්ට් එක දවස ගණන් හම්බ වෙනවා. සිග්නල් වල හොඳයි කියලා හැමෝම කියනවා. ඉතින් මේ තියෙන්නේ කට්ටියගේ අදහස් ඔයගොල්ලෝ බලන්න ගෲප් එකට ජොයින් වෙලා බලන කට්ටිය මේකේ කියලා තියෙන අදහස් මේ සියලුම දේවල් මේ තියෙනවා ෂෙයා කරලා තියෙන්නේ. හරිද? මේ දේවල් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ගෲප් එකට ජොයින් වුණාට පස්සේ. ඉතින් ෆ්‍රී දෙන එකේ ඔයගොල්ලන්ට පුළුවන් වැඩ කරලා ඔයගොල්ලන්ගේ ලොස් වෙච්ච කව කරගන්න. ඒ වගේම කැමති කට්ටියට VIP සෙට් කරන්න පුළුවන්. හරිද? මේකේ මම සිග්නල් යූස් කරන හැටි කොහොමද කියලා නැවත කියලා දෙන්න යන්නේ. මොකද ඒ සම්බන්ධ වීඩියෝ එකක් මම දාලා තියෙනවා. මීට කලින් මම ඒ වීඩියෝ එකේ link එක description එකේ දාන්නම්. එතකොට ඒක බලලා ඔයගලන්ට පුළුවන් මේ signal use කරන්න හැටි පුරුදු වෙන්න. platforms වලත් මම කියලා දෙනවා කොහොමද IQ option එකේ expert option මේ හැම එකෙම use කරන කියන්නේ signal එක use කරන විදිහ මම කියලා තියෙනවා. ඒක නිසා මම අමුතුවෙන් ආයෙ කියලා දෙන්න යන්නේ. අද මම ඔයාලට මේ වීඩියෝ අරගෙන ආවේ පුංචි කාරණා ටිකක් මතක් කරන්න. ඒ තමයි දැන් ඔයාලා මේ group එකට දැන් join වුණාට පස්සේ මේ signal use කරද්දි හරිද? යූස් කරද්දී ඔයගොල්ලෝ දන්නවා මේ group එකේ දැන් මේ සමහර තැන් මන් දෙල් දින සිග්නල් වල බලන්න සමහර වෙලාවට මේ VIP එක ගමුකෝ මෙන්න මෙතන බලන්න මේ මෙතන ඔක්කොම ටික උඩින් ඉඳන් වෙන් කරගෙන මෙතන දෙයක් ලොස් වෙලා තියෙනවා මෙන්න මෙතන මේ ලොස් දෙයක් වෙලා තියෙනවා.
හැබැයි මේ ලොස් දෙක වුණාට ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතන මේක වින් කරලා තියෙනවා. තුන්වෙනි එක වින් කරලා. එතකොට ලොස් වෙච්ච කවර් කරගන්න පුළුවන්. හරිද? ෆ්‍රී එකෙත් එහෙම තමයි වෙලා තියෙන්නේ. ෆ්‍රී එකෙත් වෙබ්සයිට් එකේ මම බලන්න. ෆ්‍රී එකෙත් අප් බලමු. මේ තියෙන්නේ මේ. මෙහෙම දිනාගෙන ඇවිල්ලා මෙතන කල් ලොස් වුණා. ඒක ගැටලුවක් නැහැ. මෙතන එක වින් කරනවානේ. ඒත් මේ ලොස් එක කවර් කරන්න පුළුවන්. උතන අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ මේ ලොස් එක කවර් කරගන්න. ඉතින් ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ කරනකොට මේ දේ ඔයාලා මේකට ජොයින් වෙලා වැඩ කරද්දී මම ෆ්‍රී සිග්නල් එකට ජොයින් වුණත් VIP එකට ජොයින් වුණත් ඕගොල්ලෝ මෙන්න මේ කාරණා ටික මතක තියාගන්න. මම ඒ දේවල් ටික මතක් කරන්නම්. පළමු කාරණාව තමයි ඔයගලන්ට පුළුවන් නම් ඔයගොල්ලෝ යූස් කරන platform එක අපි හිතමු binary.com වෙන බලන් expert option එක බලන් IQ හරි මොකක් හරි මේ තුනනේ සාමාන්‍ය යූස් කරන ගොඩක් කට්ටිය. මේ මොන platform එක යූස් කරත් ඔයගොල්ලෝ මේ සිග්නල් එක යූස් කරද්දී ඉස්සෙල්ලම ඔයාලා මේ සිග්නල් එක කියන්නේ platform එක යූස් කරන බලන් අඩු මුදලින් trader enter වෙන්න. binary option එක binary.com එකේ ගත්තොත් B market එකේ නම් 0.35 පුළුවන්. නමුත් forex market එකකින් trade කරන දේ forex market එකේ 0.50 තමයි අඩුම පුළුවන්. ඒතර මේ binary එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේක යූස් කරනවා නම් මෙතන අද නම් forex market පහළ මේ forex කියන දේ මෙතනින් තමයි ඔයාලට currency තෝරන් දෙන්න මන් දෙන එක. ඔයගොල්ලෝ මෙතන මේ trade එකේ මේ derive එකට යන්න. මේක යූස් කරලා trade කරන්න. එතකොට මේකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඉහළින් වැටෙනවා. මෙතන මෙන්න මේ හරින් වැටේ අපිට අවශ්‍ය කරන්සි තෝරගන්න. මෙතන දැන් B market එකෙන් තියෙන අපි මෙතන තෝරන්න ඕනි forex කියන එක. forex කියන තේරුම අපිට අදාළ මේ කියන්නේ කරන්සි තෝරන්න ඕනි. හරිද? මම අද මේක වෙන්නන්නේ නැහැ. දැන් මොකද අද මාකට් පහළනේ. මම මේකත් තෝරන්න මම දෙන සිග්නල් එකට දාලා කරන්සි එහෙම තෝරගන්න තියෙන ඔයගලන්ට. හරිද? තෝරගත්තට පස්සේ මේ පැත්තේ වාට තියෙන මෙතන මෙන්න මේ උඩ. දැන් මට මේකෙන් පෙන්වන්න බෑ. මේක නිසා මම වෙන දැන්ට B market එකේ කරන්සියක් තෝරලා එක පෙන්වන්නම්. උදාහරණයක් පෙන්වන්න ඕන නිසා forex market එකේ මම දෙන සිග්නල් එකට දාලා කරන්සිය තේරුවා. මෙතන උඩින් rise and fall මෙතන දාගන්න ඕනි. ෆෝන් එකෙන් කරන කටියට එහෙමයි. හරිද? වෙනසක් නැහැ. මෙතන ටික් තියෙන එක මිනිත්ස් කරගන්න. මෙතන මිනිත් 5 දාගන්න. 5 දාගෙන මෙතන ඔයා කැමති ගාන 0.50න් පටන් ගන්න අනිවාර්යයෙන්ම. ඒ ගාන දාලා මෙතන මං කෝල් කියලා දුන්නොත් ඉහළට මේ මෙන්න මේක පුට් කියලා දුන්නොත් ඩවුන්. ඒක තමයි ට්‍රේඩ් එක ගන්න දෙන්නේ එහෙමයි. මේකේ මාටින් ගේල් යූස් කරද්දී යූස් කරනදී මම ගේල් දිනවා මම වීඩියෝ අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන එක බලන්න. ඒ වගේම කියනවා ටයිම් එක. මම සිග්නල් එක දාලා තියෙන ටයිම් එක දැන් මෙතන දාලා තියෙනවා අපි හිතමුකෝ මේක දාලා තියෙනවා මේ දාලා තියෙන්නේ මේ මෙන්න මේක බලන්නකෝ 3ට euro USD put ඒ කියන්නේ 3ට euro USD put 3 15 ඒ කියන්නේ 15 කියන්නේ 3 හරිද එතකොට මේ ට්‍රේඩ් එක එන්ටර් වෙනකොට අපි කරන්නේ 2.58 2.59යි තප්පර 58 වෙද්දි ඔයගොල්ලෝ ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා 2.59යි තප්පර 58 දී ඔයා දැන් මේ පුට් කියලා තියෙන්නේ පුට් එක අදාළ ටික එක ක්ලික් කරන්න තියෙන්නේ මේකෙන් නම් මේ ක්ලික් කරන්න තියෙන්නේ ඒ විදිහට කරන්න ඕනේ. ඒතර මේකෙදි මාටින් ගේල් යූස් කරන හැටි මම කියලා දුන්නා. ඒකත් ඔයාලක ලොස් වීගෙන යනවා නම් ඒ ලොස් වීගෙන නැති අදාළ දැන් අපි හිතමු මේක දැන් මේ 3ටනේ 3ට මේක දානවා. දැන් 3.4 වෙද්දී ඔයගලන්ට තේරෙනවා 3.4යි තප්පර ගණනක් ඇද්දී ඔයගලන්ට මේක තේරෙනවා ලොස් එකක්ද යන්නේ කියලා සාමාන්‍ය දරකට තේරෙනවා. ඒතර 3.4යි තප්පර 58 දී ආයෙත් පාරක් ඔයා ඒ දාපු පැත්තරම දානවා. මේක ලොස් වෙනවා නම් විතරයි හැබැයි හරිද? ඒ කියන්නේ ලොස් වීගෙන යනවා නම් විතරක්. ඒක තමයි මාටින් ගේල් ඔන්න ස්ටෙප් කියන්නේ. ඒක ගැටලුව කරන්න එපා. මම කියවනේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් ඒ සම්බන්ධව කියලා දෙන වීඩියෝ එකේ ලින්ක් එක. ඒක බලන්න. හරිද? ඔයාලට කියන්න දෙන්නේ මේකයි. මේ සිග්නල් ටික ඔයගොල්ලෝ යූස් කරලා කවදාද ලොස් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ගේමක් ගහන්න පුළුවන්. ලොස් වෙන්නේ නැහැ කියන්නේ ලොස් වෙනවා. හැබැයි ලොස් කවර් කරගන්න පුළුවන්. හැබැයි ඕගොල්ලන්ට මේක කරනකොට මම එක දෙයක් මතක් කරන්නම්. මොන platform යූස් කරත් දැන් අඩුම ගාණින් පටන් ගන්න. ප්‍රධාන කාරණාව මේක තමයි. අඩුම ගාණෙන් පටන් ගන්නවා. හිතන්නේ ස්මාර්ට් දැන් බයිනරි එකේ නම් 750න් පටන් ගත්තා. ඒක ලොස් වුණා ඩොලර් එකෙන් දැම්මා. ඒක ලොස් වුණා ඩොලර් දෙකකින් එහෙම යන්න ඕනේ. එතකොට එක්ස්පර්ට් ඔප්ෂන් එකේ එහෙම බෑ. IQ ඔප්ෂන් එකෙත් බෑ. මොකද ඒකේ ඩොලර් එක තමයි අඩුම තියෙන්නේ. එහෙම යන්න ඕනේ. ඩොලර් එකෙන් එහෙම යන්න තියෙන ප්‍රශ්නයක් නෑ. එහෙම කරන්න. හරිද? කියන්න තියෙන ප්‍රධාන දේ තමයි ඕගොල්ලෝ පුළුවන් නම් මේක කරද්දී මේ platform එකට ටිකක් වැඩිපුර ඒ කියන්නේ මේ group එකට මේක join වුණා වගේම ඕගොල්ලෝ මේ signal use කරද්දී පුළුවන් නම් ඕගොල්ලෝ ඩොලර් 10ක් වගේ දාගෙන පටන් ගන්න නැතුව ඩොලර් 20ක් 30ක්වත් දාගෙන මේක පටන් ගන්න. ඒ කියන්නේ අඩුම ගානේ පුළුවන් නම් ඩොලර් 100ක්වත් දාගෙන පටන් ගන්න try කරන්න. මොකද එතකොට ඕගොල්ලෝ loss වෙන තත්ත්වය අඩුයි. ඒකට හේතුව තමයි දැන් මේ VIP එක ගත්තොත් හරිද මේ VIP එක බලමු මෙන්න මෙතන මේක දැන් මෙහෙම loss වුණාට අවුලක් නැහැ. අපි ළම එකඟ දෙක loss system. මෙන්න බලමු මෙන්න මේ signal එක බලන්න. මෙතනදී ඔයා දැන් අපි තුන් binary platform use කරත් export option use කරත් ඔයා කරන්නේ ඩොලර් එකක් හරි 0.50ක් හරි දානවා. මේක loss වෙච්ච ගමන් මෙන්න මේකේ මෙන්න මේ trade එකේම මාටින් ගේල් එක use කරනවා ඔයගොල්ලෝ ඊට වැඩි දාලා. අපි තුන් ඩොලර් එකෙන් පටන් ගත්තොත් ඩොලර් දෙකක් දාලා මාටින් ගේල් use කරනවා. ඊට පස්සේ ඊළඟ trade එකට මේක loss වුණොත් ඊළඟ trade එකට ඔයා 4ක් දානවා. මේකේ මාටින් ගේල් එකට ඩොලර් 8ක් දානවා ඔයා. හරිද? එහෙම නෙවෙන්නේ. එතකොට මොකද වෙන්නේ?
ඔයා මෙතන 1යි 2යි මෙතන 4 මෙතන 8 දැම්ම ඊළඟට මෙතන තුන්වෙනි රේඩියට අනිවාර්යයෙන්ම දානවා 16ක්. එතකොට ඔයාට එහෙම දාන්න ඔයාගේ account එකේ සල්ලි නැත්නම් කොහොමද කරන්න කියනවා 1 දානවා 2ක් දානවා 4ක් දානවා 8ක් දානවා 16ක් දානවා කියන්නේ එතනම 31යි. සාමාන්‍යයෙන් ඩොලර් 50ක් තියාගෙන මම කියන්නේ නම් ඩොලර් 75ක්වත් අඩුම තියාගෙන මේ වැඩේ කරොත් ඔයාට මේක ලොස් වෙන තත්ත්වය අඩුයි. හරිද? අඩුම ගානෙන් පටන් ගත්තොත් හැබැයි ඔයා හිතන්න එපා ඒක ඔයාට පාඩුයි කියලා. දැන් ඔයා බලන්න මගේ මේ සිග්නල් මන් දීපු ටිකේ ඉහළට ගිහලා බලන්න පුළුවන්. කවදාවත් තාම එක ළඟ ට්‍රේඩ් 3ක් මේ විදිහට ලොස් වෙලා නැහැ. මේ විදිහට 3ක් ලොස් වෙලා නැහැ. මාටින්ගෙල් එක්ක මං කියන්නේ. හරිද? ඉතින් ඒක නිසා ඔයාලට වින් කරන්න පුළුවන් තුන්වෙනි විදිහට මාරින් වින් කරන්න පුළුවන්. තුන්වෙනි එකේ මාටින්ගෙල් එක දැන් මේකෙන් කරලා දෙන්නේ මේ වගේ හරි වින් කරන්න පුළුවන්. මාටින්ගෙල් කියන්නේ දන්නේ නැති කට්ටිය අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න ඕනේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. වීඩියෝ එකේ ලින්ක් එක දාන්නම්. දැන් කිව්ව මුලදී ඒකේ මම රේට් කරන හැටි platform වල trade වල enter වෙන හැටි හැමදේම කියලා දීලා තියෙනවා. හරිද? ඔය දේවල් තමයි මතක් කරන් තියෙන්නේ. ඉතින් හැමෝම පහර ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන වීඩියෝ එක බලන්න. ඔයගෙන් පහර ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Telegram free signal group එකට join වෙලා ඔයගොල්ලෝ demo හරි ගමන්නේ check කරලා බලන්න. ඉස්සෙල්ලා signal හොඳද කියලා. හොඳ වුණොත් ඔයගොල්ලෝ ඊට පස්සේ තීරණය ගන්න VIP යනවාද කියලා. ඒක ඔයගොල්ලෝ කැමැත්තක් කිසි ප්‍රශ්නයක් නැහැ. free වැඩ කරන්නේ කිසි ගැටලුවක් නැහැ. හරිද? මම free signal දෙනවා. හැබැයි සමහර අවස්ථාවලදී සමහර දේවල් නිසා මම free signal නවත්තන්න පවා ගියා. මොකද වින් කරන කට්ටියක් ඉන්නවා සමහර කට්ටිය ලොස් වුණා කියනවා. ඉතින් මට එහෙම වුණාම ඇත්තටම අවුල් වෙනවා. මොකද ඇයි මේ වීඩියෝස් හරියට බලන්නේ නැත්තේ? මේක ඔයගොල්ලෝ හරියට මම කියලා දිලත් ඔයගොල්ලෝ අහන්න නැතුව ඊට පස්සේ ලොස් වුණා කියලා කෑ ගහනවා. එහෙම කරන්න එපා. හරිද? ඒක නිසා වීඩියෝස් බලන්න. මම දැන් එක කිව්වේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න වීඩියෝ එක බලන්න කියලා. හරිද? කියලා දුන්නේ වීඩියෝ එක. මේක මම ඔක්කොම කියලා දීලා තියෙනවා. කොහොමද ට්‍රේඩ් කරන්නේ මෙන්න මේකදී මම කියලා දීලා තියෙනවා. කොහොමද සිග්නල් යූස් කරන්නට හැමදේම කියලා දීලා තියෙනවා මෙන්න මේකදී. හරිද? හැම platform එකකදීම. ඉතින් ඒක නිසා ඒක බලන්න ඉස්සලා නැත්නම් කියනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්න. හරිද? ඔය කාරණා ටික තමයි මතක් කරන්න තියෙන්නේ. එහෙනම් අදට එච්චරයි කියන්න තියෙන යාළුවනේ. ඔයගොල්ලන්ට ඒ වගේම තමයි ගොඩක් කට්ටිය මට රික්වෙස්ට් කරලා තිබ්බා. මේවා මැනුවල් මේ සිග්නල් වලට යූස් කරන්න හැටි නෙමෙයි මැනුවල් Tamanටම කරගන්න පුළුවන් විදිහට කොහොමද මේවා කරන්නේ මේ සිග්නල් යූස් කරලා වැඩ කරනවා වගේම තනියෙන් ට්‍රේඩ් එකක් දාගන්න විදිහ කියලා දෙන්න. සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් කියන්නේ මොනවද? ඒ දේවල් කියලා දෙන්න කියලා තිබ්බා. ඉතින් ඒ දේවල් ගැන මම අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරන් එන්න යාළුවනේ. ඔයගොල්ලන්ට ඒ දේවල් නොකිය ඉන්නේ අනිවාර්යෙන් කියලා දෙන්නම්. මම දන්න හැමදේම ඔයගොල්ලන්ට ෂෙයා කරනවා. ඒත් ගොඩක් කට්ටිය ලොස් වෙච්ච නිසා තමයි මේ ෆ්‍රී සිග්නල් ගෲප් එක මම හදලා මේකේ ෆ්‍රී සිග්නල් දෙන්න පටන් ගත්තා. එතකොට ඔයගොල්ලන්ට මෙතනින් ගේම් එකක් ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ තනියෙන් වැඩ කරන්න පුළුවන් තත්ත්වයට අනිවාර්යෙන් හදන්න මම උදව් කරනවා. මම අනිවාර්යෙන්ම වීඩියෝස් ගේන්න. ඔයගොල්ලන්ට මේ chart analysis සම්බන්ධව අනිවාර්යෙන් වීඩියෝස් මම අරන් එන්නම්. හරිද? ඒ ගැටලුවක් කරගන්න එපා. candlestick සම්බන්ධ ඒ සියලුම දේවල් සම්බන්ධව මම වීඩියෝ ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම කමෙන්ට්ම අරන් එන්නම්. හරිද? අපි step by step මේ ගමන යමු. ඉතින් ඒක තමයි හැමෝටම කියන්න තියෙන්නේ. ඒ වගේම මතක් කරනවා මේ දවස්වල cryptocurrency market එක වැඩ කරන කට්ටිය මම cryptocurrency සම්බන්ධී පළවෙනි වීඩියෝ අරන් ආවා. දෙවෙනි වීඩියෝ මම අරන් ආවා. මෙතන තියෙනවා Binance account එක හදන හැටි. මේ දෙක අනිවාර්යෙන් බලලා මේවත් කරගන්න. මොකද අනාගතයේදී ඔයගලන්ට ගොඩාක් වටිනවා මේ දේවල්. ඉතින් මේ දවස්වල cryptocurrency market එකත් ගොඩක් down වෙලා තියෙනවා. ඔන්න පුළුවන් කට්ටිය ඉන්නවා නම් hold කරන්න හොඳම වෙලාව මේ වෙලාව. ඉතින් ඔන්න පටන් ගන්න hold කරන්න පුළුවන් අය ඔයගලන්ට තව මාස කිහිපයක් ඇද්දි මේ දේවල් මේ Bitcoin වගේ මේ currencies අඩුවට තියෙන දේවල් වල hold කරොත් ඔයගලන්ට තව මාසයක් දෙකක් ඇද්දි හොඳ ආදායමක් එතන ගන්න පුළුවන්. ඒකත් මතක් කරනවා. තවත් පුංචි දෙයක් තියෙනවා මතක් කරන්න. මම මේ channel එකේ දාන වීඩියෝ සම්බන්ධව යම් කිසි දෙයක් කියනවා. මම මේක දානවා TRX sites මේකේ sites සම්බන්ධ වීඩියෝ දානවා. මම මේ කියලා දෙන binary වගේ ඒ කියන්නේ scam වෙන නැති platform නේ binary platforms ඊළඟට Binance වගේ අපිට කිසි බයක් නැහැ වැඩ කරන්න පුළුවන්. දැන් මම මේ කියන මේවා මේ site සම්බන්ධ. නමුත් සමහර site මම දානවා TRX mining කරන site මේක එක ඔය මේ තියෙන මේ වගේ sites මම දාලා තියෙනවා. හරිද? මෙන්න මේ වගේ site දැම්මම මම මේ වීඩියෝ වලදී කියලා තියෙනවා බලන්න හැම වීඩියෝ එකකින් මම කියලා තියෙයි අවදානම කියන්නේ රිස්ක් එක ගන්න පුළුවන් කට්ටිය විතරක් වැඩ කරන්න කියලා මම පැහැදිලිව කියලා දෙනවා. එහෙම වැඩ කරනකොට මම එහෙම වැඩ කළත් ඕගොල්ලෝ සමහර කට්ටිය ඒ වගේ සයිට් එකේ ස්කෑම් වුණාම අන්න ඒ වගේ දේවල් වුණාම මේකේ බැලලා කමෙන්ට් දාන්න ලෑස්ති වෙන්න එපා. හරිද? මම දැන් මේ ළඟදී අරන් ආවා මම මේ වීඩියෝස් දෙක අයින් කරා. ඒ සයිට් එකේ ස්කෑම් වුණා. CSC USDT කියන සයිට් එක. හරිද? ඒකෙදි මම කිව්වේ මම මේ වීඩියෝස් දෙකේදීම කිව්වා ඔයගලන්ට මේකට කැමති කට්ටිය ඩිපොසිට් කරන්න. හැබැයි මේකේ රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එක ගන්න පුළුවන් කට්ටිය වැඩ කරන්න. මොකද මේ සයිට් අනිවාර්යෙන් ස්කෑම් වෙනවා. මම පැහැදිලිවම කිව්වා. හරිද? ඊට පස්සේ ඔයාලා ඒකට හොඳට දාලා ඉවරලා ස්කෑම් වුණාට පස්සේ මට මෙතන කමෙන්ට්ස් දාලා කොහොමද බයින් ඒව කරන්න ලෑස්ති වෙන්න එපා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් කරුණාකරලා channel එක unsubscribe කරලා යන්න. ඉතින් කිසි ගැටලුවක් නැහැ. හරිද? මොකද මම මේකේ හැමදාම කියනවා මේ channel එකේ මම expert ලට මම මේ channel එකේ වීඩියෝ කරන්නේ නැහැ.
මම මේ channel එකේ වීඩියෝ කරන්නේ බිඳුව ඉඳන් යන අයට. ඒ කියන්නේ මම මේ cryptocurrency සම්බන්ධ වීඩියෝ මාලාවක් පටන් ගත්තේ මේක මොකද්ද cryptocurrency කියලා ඊට පස්සේ Binance account එකක් හදන හැටි කියලා දීලා එහෙම පටන් ගත්තේ. ඒ වගේ තමයි binary එකත්. එකපාරට හැමෝටම බැනස තමයි මම සිග්නල් දාන විදිය කියලා දීලා හැමදේම කියලා දුන්නේ. ඉදිරියේදී මම chart analysis සම්බන්ධ වීඩියෝ සාගෙනවා. එසේ මහත්තුරුට කියන expert ලා ඉන්න කට්ටිය මේකේ ඉන්න එපා. අයින් වෙලා යන්න. ඔයගොල්ලන්ට හොඳ channel තියෙනවා. අපිට රට channel තියෙනවා. ඔයගොල්ලෝගේ වැඩන්ට හොඳ channel තියෙනවා. හරිද? site scam වුණා කියලා මෙතන කෑ ගහන්න ලෑස්ති වෙන්න එපා. මොකද අපේ අම්මා තාත්තා හදන site නෙමෙයි මේවා. හරිද? එහෙම වුණා නම් අම්මට මොකක් කර කතා කරලා shape එකක් දාගම දෙබ්බා. මේවා එහෙම නෙමෙයි. ඒ නිසා පොරුවට කලබල වෙන්න එපා. ඔයගොල්ලොන්ට පැහැදිලිව scam වෙන site සහ ඒ කියන්නේ අවදානමක් තියෙන site ඒ ගැන explain කළා තමයි මම videos දාන්නේ. එහෙම කියලාත් loss වුණාට පස්සේ කෑ ගහන්න එපා බොරුවට. මේකෙදිත් මම මේක පැහැදිලිව මතක් කරේ ඔයගොල්ලන්ට පුළුවන් නම් ඩොලර් 100ක්වත් දාගෙන සෙට් වෙන්න කියලා. අතකොට රිස්ක් එකක් නැහැ කියලා. හරිද? එහෙම නැති කට්ටිය පොඩියට පටන් ගන්න යන්න. හරිද? පොඩියට පටන් ගන්න මම කිය අඩුම ගානේ පටන් අරන් යන්න. හරිද? අවදානමක් තියෙනවා. හැබැයි පටන් අරගන්න ඔක්කොලන්ට මම කියන්නේ ඔක්කොම කලින් පහර මම description එකේ දාලා තියෙනවානේ දැන් ඔය Telegram free signal group එකේ link එකකට join වෙන්නකො. join වෙලා ඔයාලා බලන්න ඉස්සෙල්ලා free එකේ වැඩ කරලා demo හරි check කරලා බලන්න. ඒක කරලා බලන්න ඊට පස්සේ අපි කතා කරමු. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති තීරණයක් ගන්න. හරිද? ඔය කාරණා ටික තමයි මතක් කරගන්න තියෙන්නේ. වීඩියෝ එක දිග වුණා නම් අතරම සමාව වෙනුනේ හැමෝටම. එහෙනම් තවත් අපි වටිනා වීඩියෝ ගහමු යාළුවනේ. බලාපොරොත්තුවත් එක්ක අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම මම ජය වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.